මම මේක කියන්නේ හොඳ හිතින්. මම මේක කරන්නේ හොඳ හිතින්. ඔහු රෝගීන්ට ප්‍රතිකාර කරන්නේ හොඳ හිතින්. අපි එයාලට උදව් කරන්නේ හොඳ හිතින්. ඔය විදියට ඔය හොඳ හිතින් කියන අදහස එන විදියට අපි කොහොමද ඉංග්‍රීසි වලින් කතා කරන්නේ? ඉතින් ඒ පිළිබඳව තමයි ඔයා මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න යන්නේ. හොඳ හිතින් කියන අදහස දෙන්නේ in good faith කියන වචන තුنين. in good faith. දැන් ඔයාට කියන්න ඕනේ නම් මම මේක කරන්නේ හොඳ හිතින්. ඔයාගේ යාළුවෙකුට, හිතවතෙකුට, සහෝදරයෙකුට ඔයා කියනවා මම මේක කරන්නේ හොඳ හිතින්. එතන මම මේක කරනවා I do this. I do this. හොඳ හිතින් in good faith. මම මේක කරන්නේ හොඳ හිතින් I do this in good faith. එතකොට අපි යෝග අතීත කාලයට අරන් ගියොත් සමහර වෙලාවට අපි කියනවානේ මම මේක කරේ හොඳ හිතින් කියලා. එතකොට ඒක කරලා ඉවරයි. යමක් කරනවට අපි do කියලා කිව්වට කරලා ඉවරයි නම් අපි කියන්නේ did කියලා. එතකොට do කියන වචනේ did බවට පත් වෙන්න ඕනේ. දැන් ඔයාට කියන්න ඕනේ එහෙනම් මම මේක කරේ හොඳ හිතින්. I did this in good faith. I did this in good faith. මම මේක කියන්නේ හොඳ හිතින්. කියනවට අපි කියනවා say. මම මේක කියන්නේ I say this. හොඳ හිතින් මතකනේ වචන තුන in good faith. I say this in good faith. අපිට ඕකත් අතීතයට අරන් යන්න පුළුවන්. ඉතින් වායේ වර්තමාන අදහස කියනවා වගේම අතීත කාලයෙන් ඒ අදහස කියන්නත් හොඳින් පුහුණු වෙන්න. කියනවට say කිව්වට කියලා ඉවරයි නම් ඒ කියන්නේ කිව්වා කියන අදහස ගන්න said වෙන්න ඕනේ. say say කියන අකුරු තුන said බවට වෙනස් වෙන්න ඕනේ. එහෙනම් දැන් ඔයාලට කියන්න ඕනේ මම මේක කිව්වේ හොඳ හිතින්. I said this in good faith. I said this in good faith. මම මේක කිව්වේ හොඳ හිතින් යහපත් හිතින්. right. අපි තව උදාහරණ සෑහෙන ප්‍රමාණයක් සාකච්ඡා කරලා බලමු. දැන් ඔයාලට කියන්න ඕනේ ඔහු රෝගීන්ට ප්‍රතිකාර කරන්නේ හොඳ හිතින්, යහපත් හිතින්, යහපත් චේතනාවෙන්. He treats patients in good faith. He treats patients in good faith. ඒක අපිට අවශ්‍ය නම් අතීත කාලයට අරන් යන්නත් පුළුවන්. ඔහු රෝගීන්ට ප්‍රතිකාර කරේ හොඳ හිතින්. He treated patients in good faith. He treated patients in good faith. ඊට පස්සේ ඔයාට කියන්න ඕනේ ඔයා නැති බැරි කෙනෙකුට නැති බැරි පිරිසකට උදව් කරනවා. ඉතින් කෙනෙක් ඔයාගෙන් අහනවා do you help them expecting something? Do you help them? ඔයා එයාලට උදව් කරන්නේ expecting something යමක් බලාපොරොත්තු වෙනද? එතකොට ඔයා කියනවා නෑ මම එයාලට උදව් කරන්නේ හොඳ හිතින්. ඕකේ මම එයාලට උදව් කරන්නේ හොඳ හිතින් යහපත් හිතින්. කිසිම දෙයක් expect කරලා නෙමෙයි බලාපොරොත්තු වෙලා නෙමෙයි උදව් කරන්නේ. එතකොට ඔයා කියනවා I help them in good faith. I help them in good faith. මම යාළුවට උදව් කරන්නේ හොඳ හිතින්. එතකොට ඔයාගෙන් කෙනෙක් මේ විදිහට ප්‍රශ්නයක් අහුවොත් did you help them? ඔයා එයාලට උදව් කරේ හොඳ හිතින්ද කියලා අහුවොත් did you help them in good faith? Did you help them in good faith? ප්‍රශ්න අහන්නත් පුළුවන්.
එතකොට ඔයා කියනවා ඔව් මං එයාලට උදව් කෙරුවේ. කලින් කිව්වේ උදව් කරන්නේ කියලා. එතකොට උදව් කරනවා සහ උදව් කරා. මම එයාලට උදව් කරේ හොඳ හිතින්. I helped them in good faith. I helped උදව් කරා. I helped them in good faith. මං එයාලට උදව් කරේ හොඳ හිතින් යහපත් හිතින්. කෙනෙක් වාගෙන් අහනවා ඔයා මාව හම්බෙන්න දෙන්නේ හොඳ හිතින්ද යහපත් හිතින්ද වෙන දෙයක් බලාපොරොත්තු වෙන්නේ නැද්ද? ඔයා මාව හම්බෙන්න දෙන්නේ හොඳ හිතින්ද කියලා අපි කෙනෙකුගෙන් ප්‍රශ්නයක් අහන්නේ නැත්නම් කෙනෙක් වාගෙන් ඒක අහන්න ඕනේ මෙන්න මේ විදිහට. ඔයා මාව හම්බෙන්න එන්නේ හොඳ හිතින්ද? ඔයා මාව හම්බෙන්න එනවද කියන ප්‍රශ්නේ හදන්නේ do you come to meet me? Do you come to meet me? හොඳ හිතින් කියන්න අපි ගන්නවා වචන තුනක්. In good faith. මතකද? හොඳ හිතින් in good faith. Do you come to meet me in good faith? ඔයා මාව හම්බෙන්න එන්නේ හොඳ හිතින්ද? ඔව් මං ඔයාව හම්බෙන්න එන්නේ හොඳ හිතින්. Yes, I come to meet you. Yes, I come to meet you in good faith. Yes, I come to meet you in good faith. දැන් අපි කෙනෙකුට කියනවා එයා අපිට ආරාධනා කරන්නේ හොඳ හිතින්. යහපත් හිතින් තමයි එයා අපිට ආරාධනා කරන්නේ. එයාගේ ගෙදර මොනවා හරි උත්සවයක් තියෙන වෙලාවට එතකොට අලුත් අවුරුදු පාටියකට නිව් ඉයර් ෆෙස්ටිවල් එකකට ඒ වගේ දෙයකට එයා අපිට ආරාධනා කරන්නේ හොඳ හිතින්. කරන්නේ හැම අවුරුද්දෙම එයා හිම ආරාධනා කරනවා. He invites us in good faith. ඒක ආරාධනා කරලා ඉවරයි නම් එතකොට ඒක ආරාධනා කරා කියලා හැදෙනවා. එතකොට he invited us in good faith. He invited us in good faith. එයාලා අපිව අගය කරන්නේ හොඳ හිතින්. අගය කරනවට අපි කියනවා admire කියලා. admire. එයාලා අපිව අගය කරනවා. They admire us. හොඳ හිතින් in good faith. They admire us in good faith. මේ හැම දෙයක්ම අතීතයට අරන් යන්නත් පුළුවන්. අපි බලමු ඒකත් අතීතයට අරන් ගිහිල්ලා. එයාලා අපිව අගය කරේ මොනවා හරි විභාගයකින් සමත් වුණාට පස්සේ එහෙම නැත්නම් ඔයා මොනවා හරි තරගයකින් දිනුවාට පස්සේ ඔයා නැත්නම් හොඳ නිර්මාණයක් කරාට පස්සේ පිරිසක් ඇවිල්ලා ඔයාව අගය කරා. එතකොට ඔයාට කියන්න පුළුවන් එයාලා මාව අගය කරේ කියලා. අපිව අගය කරේ කියලාත් අපි ඉගෙන ගමු. එයාලා මාව අගය කරේ හොඳ හිතින්. They admired us. එතකොට අපිව they admired us in good faith. ඒකම මාව අගය කරේ නම් they admired me in good faith. They admired me in good faith. දැන් අපි හිතමුකෝ කෙනෙක් ඉන්නවා ටිකක් වැරදි දේවල් කරනවා. හැබැයි යා අපි කියන දේවල් ගණන් ගන්නේ නැහැ. වැරදි දේවල් කරනවා යා සමහරට මත්ද්‍රව්‍ය භාවිතා කරන කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් නරක හැසිරීම් තියෙන කෙනෙක් වෙන්න පුළුවන්. එතකොට ඔයාට කියන්න පුළුවන් එයාට මම ඔයාට ඇඩ්වයිස් කරන්නේ හොඳ හිතින්. I advise you in good faith. මම ඔයාට අවවාද කරන්නේ හොඳ හිතින්. මම ඔයාට අවවාද කෙරුවේ හොඳ හිතින්. I advised you. එතකොට advice එක advised වෙනවා. I advised you in good faith. මම ඔයාට අවවාද කෙරුවේ හොඳ හිතින්. පැහැදිලිද? මම එයාට මේ තෑග්ග දුන්නේ හොඳ හිතින්. ඒ වුණාට එයා මාව වැරදිවට තේරුම් ගත්තා. I gave him. මම ඔහුට දුන්නේ him this gift. මේ තෑග්ග. In good faith. I gave him this gift in good faith. But he misunderstood me. But කියන්නේ නමුත් එහෙම නැත්නම් ඒත් එයා මාව වැරදිවට තේරුම් ගත්තා. I gave
him this gift in good faith, but he misunderstood me. So I'm very sad. පැහැදිලිද? ඔන්න එතකොට එතෙන්ට අදහස් තුනක් ගැලපිලා ආවා. I gave him this gift in good faith, but he misunderstood me. So I'm very sad. මං එයාට මේ තෑග්ග දුන්නේ හොඳ හිතින්, යහපත් හිතින්. ඒත් එයා මාව වැරදිවට තේරුම් ගත්තා. ඉතින් මට හරි දුකයි. ඒත් කියන අදහස දෙන්නේ එතන but කියන වචනයෙන්, ඉතින් කියන අදහස දෙන්නේ so වලින්. මම ඒක ආයසරයක් ඔයාලට කියන්නම්. I gave him this gift in good faith, but he misunderstood me. So I'm very sad. ඉතින් ඒ විදිහට ටිකක් දිගට අදහස් එකතු කරලා කතා කරන්න උත්සාහ කරන්න. ඒක ඔයාට හොඳ පුහුණුවක් වෙයි. මොකද මේ ලැන්ග්වේජ් එක කතා කරද්දී පුහුණුව තමයි ඊටම වැදගත්. පැහැදිලිද? දැන් ඔයා මේ වීඩියෝ එක බැලුවත් ඔයාට මේ පාඩම මතකයි. අහුම්කම් දීපුවම මේක මතකයි, ඔයාට මතක හිටිනවා. හැබැයි ඔයා මේ දේවල් ඔයාගේ කටහුරු වෙන්න කිව්වේ නැත්නම්, හොඳට කට ඇරලා ශබ්ද කරලා කිව්වේ නැත්නම් ඔයාට කතා කරන්න ගියපුවම මේක පැටලෙනවා. right? ඔයාට කෙනෙකුට කියන්න ඕනේ okay මම එහෙ යන්නේ හොඳ හිතින්. යම් කිසි තැනකට ඔයා යනවා. ඔයා යන්නේ හැබැයි හොඳ හිතින්. I go there in good faith. I go there in good faith. මම එහෙ යන්නේ හොඳ හිතින්. ඒකම අතීතයට අරන් යන්නත් පුළුවන්. I went there in good faith. මම එහෙ ගියේ හොඳ හිතින්. I went there in good faith. මම එයාලව ආශ්‍රය කරන්නේ හොඳ හිතින්. I associate with them in good faith. I associate with them in good faith. මම එයාලව ආශ්‍රය කරන්නේ හොඳ හිතින්. Right. I think you could understand this good in good faith. The praise in good faith. In good faith කියන praise එක මට හොඳින් අවබෝධ වෙන්න ඇති. So let's meet with another useful video like this, but don't forget to practice well. Okay? Practice every day. Take few hours to practice every day. So goodbye.